කොහොමද ළමයි? මම ෂෝට් වීඩියෝ එකට වොයිස් කට් එකක් කරන්න හිතුණා. මොකද ඔයාලා බලනවා ඇතිනේ මේ මොකද්ද කියලා. පොඩි බිස්නස් එකක් පටන් ගත්තා. ඒකට මුලින්ම ආපු ඕඩර්ස් ටික වීඩියෝ ක්ලිප්ස් ටිකක් ගත්තා. ඉතින් යාළුවනේ මම පටන් ගත්තේ බුක් ෂොප් එකයි IT side එකෙන් තමයි මම වැඩ ටික පටන් ගත්තේ. Banner design, web design, CV creating, එතකොට ෆොටෝෂොප් ලැමිනේටිං ඒ වැඩයි. තව ඊට අමතරව ක්ලාස් කරනවා. ඉතින් තව ඉස්සරහට ලස්සන වැඩ ගොඩක් ඔයාලත් එක්ක බෙදා ගන්න කැමැත්තෙන් ඉන්නවා. දිගටම මාත් එක්ක රැඳිලා ඉන්න.